තව තියෙනවා සමහරෙකුට මේ විලුඹ පැලීම කියනවා යටිපලු පැලෙනවා කියනවා ඒකත් ඇඟේ උස්නෙට හැදෙන අසනීපයක් ඒක පිටි යටිපලු වලින් පිට කරනවා කියලා තමයි කියන්නේ මේකට කඳට බොනවා නම් අපේ නෙල්ලි රසකින්ද තඹලා බීවහම ලේ පිරිසිදු වෙලා ඇඟ නිවෙනවා ඊළඟට තියෙනවා අපේ ගොරක ගස් එන්නේ ගොරක ගහක මැලියම් බහිනවා කොහොල්ල මැලියම් වගේ අන්නේ ගොරක මැලියම් ටිකක් කහම කහ පාටයි ලස්සනට ආලේප කරගත්තාම ගොරක මැලියම තමා ඔය යටිපලු පැලිල්ලට විලුඹ පැලිල්ලට හොඳම ඖෂධය. පැලිච්ච තැන්වල තමා ගන්නේ දැවිල්ලක් වේදනාවක් මොකුත්ම එන්නේ නැහැ. විලුඹ වල්වල ගොරක මැලියම් තවර ගත්තාම කිසිම අසහනයක් නැහැ. සමහරු හිතනවා යටිපල්ලට බෙහෙත් කරද්දී ඔළුවට ගහනවා ඒ අසනීපේ කියලා එහෙම එකක් වෙන්නේ නැහැ අපේ හෙළ වෙදකමේ හැටියට නම්. කවදාවත් එහෙම වෙලත් නැහැ වෙන්නෙත් නැහැ.